ඔබට දකින්නට හැකියාව තිබුණා ඉතාම සාර්ථක ප්‍රදර්ශනයක් එක පැත්තකින් නිෂ්පාදකයන් විවසායකයන් Tamange නිෂ්පාදන ගෝලීය වෙළඳපොළට සහ දේශීය වෙළඳපොළට හඳුන්වා දෙන්නට අවශ්‍ය ව්‍යාපාරික සබඳතා ගොඩනගාගෙන ඉන්නවා ඔබ ව්‍යාපාරයක් කරන්න සූදානමින් හෝ ව්‍යාපාරයක් සිදු කරමින් සිටින මූල්‍ය අවශ්‍යතාවයක් පසුවන කෙනෙක් නම් ලක්ෂ 150ක් දක්වා ඌසියට හතේ පොලියට රජය වෙන් කරන ලද විශේෂ ණය පහසුකම් ලබා ගන්නට අවශ්‍ය සම්බන්ධීකරණ කාර්යාලයත් අපි මේ පරිශ්‍රයේම සකස් කර තිබෙනවා ශ්‍රී ලංකේ ව්‍යවසායකින් කර්මාන්තකරුවන් දේශ නිෂ්පාදකයන් තුළු සෑම කෙනෙක්ගේම ප්‍රදර්ශන කුටි 1307ක් මේ ස්ථානයේ තිබෙනවා ඉතින් අපි ආරාධනය කරනවා සමස්ත ශ්‍රී ලංකාවාසී ජනතාවට අවිල්ලා නරඹලා දැනගෙන ඉගෙනගෙන තමුගේ ව්‍යවසායකත්වය දියුණු කරගන්න ව්‍යාපාර වැඩි දියුණු කරගන්න මේ අවස්ථාව ප්‍රයෝජනට ගන්න එක ඉතාම ගෞරවණීයලා සිටිනවා